Hello guys, we are with the question set number 28 and the first one this is what is the highest mark obtained in single literature in all term examination of all the students of 11B, and the second one this is what is the highest mark and subject of Satitra Vikramasinghe's first term all subject, and the third one this is find the name and mark of the students who scored between 70 and 90 marks in the mathematics subject in the first term examination, and the fourth one this is find the subject and mark with the highest mark obtained in mathematics and science subjects in Amanda Moses first term examination, and the last one Madara Manasegara find the highest mark in mathematics and science and single language and literature in the second term examination. මෙතනදී ඔයාලට කියනවා highest mark එකක් හොයන්න කියලා ෆස්ට් එක විදියට සිංගල් literature වලට all term එක හැම term test එකේදීම ඒ වගේම 11 B එකේ ආයේ තමයි හොයන්න කියලා තියෙන්නේ. ඊට පස්සේ දෙවෙනි එකට ගහනවා ඒ විදියට මේක මෙන්න මේ සතිත්‍ර වික්‍රමසිංහගේ highest mark එකයි ඒ වගේම subject එක හොයන්න කියලා ෆස්ට් ටර්ම් එකේදී ඒ වගේ එයාගේ සබ්ජෙක්ට් එකේ ඔක්කොම සබ්ජෙක්ට් වලින් ගන්න කියලා තියෙනවා. අපිට තර්ඩ් එකේ විදිහට අහනවා නේම් එකකුයි මාක් එකකුයි ගන්න කියන මොකෙන්ද මේ 70 90 අතර මාක් ගත්ත මැතමැටික්ස් වලට ඒ වගේම ෆස්ට් ටර්ම් එක්සැමිනේෂන් එකට ඒකට අපිට ඩීටේල්ස් ටික හොයාගන්න කියලා තමයි කියන්නේ. ඒකදී හතරවෙනි විදිහට අහන ඒ විදිහම එක සබ්ජෙක්ට් එකේ මාක් එක හැබැයි තමයි මෙතනින් ගන්න කියලා තියෙන්නේ. ඒ වගේම මේකේ හයියස්ට් මාක් එක අරගත්ත අය මොනවටද මැතමැටික්ස් වලටයි සයන්ස් වලටයි ඒ සබ්ජෙක්ට් වලට කාගෙද හොයන්න කියලා තියෙන්නේ මේ ඇමන්ඩා මෝසස් කියන කෙනාගේ ෆස්ට් ටර්ම් එක්සැමිනේෂන් එකේ. તો ලාස්ට් එක විදිහට වගේ ගන්නවා මේ මදාරා මනසේකරගේ හයියස්ට් මාක් එක ගන්න කියලා. ඒ වගේම මැතමැටික්ස් වලට යාගේ ඒ වගේම සයන්ස් වලට ඒ වගේම මෙතන තව එකක් හොයන්න කියනවා සිංහල ඇන්ඩ් ලිටරරි ලැන්ග්වේජ් එකට. මේක හොයන්න කියලා තියෙන්නේ සෙකන්ඩ් ටර්ම් එක්සැමිනේෂන් එකේ. දැන් අපි බලමු කොහොමද මේකේ query අපි හදාගන්න ඕන කියලා. ටෙස්ට් එකේ විතර හයියස්ට් මාක් එකක් අහනවා සිංහල කියන සබ්ජෙක්ට් එකේදී ඒ වගේම 11B කියන ක්ලාස් එකේදී. එතකොට මේකෙදී අපිට හොයන්න ඕනේ මැක්ස් එක කියන්නේ මැක්ස් දාලා අපිට කලින් විදිහටම highest mark එක විතර හොයන්න ඕනේ. දැන් අපි කලින් එක අයින් කරගමු. කලින් විදිහට අපි query එක use කරනවා. select කරන මැක්ස් එක. ඒ කියන්නේ max mark එකක් තමයි අපිට ඕනේ. ඒක වෙන්නේ student exam mark record එකේ mark එකෙන් ඊට පස්සේ මෙතන දිනවා highest mark in single subject කියලා. ඊට පස්සේ අපි from කියන්නේ එක ගන්න student කියන table එක. ඊට පස්සේ student කියන table එකට join කරගන්නවා ඉස්සෙල්ලම class එක. ඒ වගේ student exam mark record එක. ඊට පස්සේ exam term එක අපි ටික ගන්නවා. ඊට පස්සේ ඒ වගේම subject කියන table එකට අපි join කරගන්නවා. මේක අපි class එකේ class ID එක ඒක සමාන වෙනවා student එකේ class name එකට. ඊට පස්සේ අපි දාගෙන තියෙන විදිහට ඊට පස්සේ මෙතන නැත්නම් class එකේ අපිට class ID එක තමයි ගන්න ඕනේ. මෙතන අපි අරන් තියෙන student එකට අපි ගියොත් මේකදී අපි data වල මෙන්න මේ class name කියන එකෙන් තමයි අරන් තියෙන්නේ. ඒ කියන්නේ අපි තියෙනව ටික තමයි අපි මේකදී දෙන්න ඕනේ. වෙනස් කරන්න බෑ මොකද කෝඩ් එක අපිට දෙන්න ඕනේ මේක සේව් කරගත්ත විදිහට. හින්දා ඉතින් අපි ඊළඟට student exam mark record එකේ සොන් කියලා දාලා ඒක අපි index number එක කරනවා. ඊළඟට exam term එකෙන් term ID එකේ ඒක අපි වෙනම ගන්න. ඊට පස්සේ subject එකත් ඒ විදිහටම අපි දාගන්න. ඊට පස්සේ අපි අන්තිමට යාලා දීලා තිබ්බ condition එක තමයි දාන්නේ. condition එක මොකද්ද? class name එක යාලා දෙනවා 11B කියලා. subject එකේ subject name එක දෙනවා single language and literature කියන එක. ඒතර අපි ඊටික දාලා අපි මේ ටික execute කරගමු. දැන් මෙන්න මේ highest mark එක single subject වලදී 99 කියන එක ඔයාලට මේ විදිහට view කරන්න පුළුවන්. ඒ කියන්නේ first එක අපි හදාගත්තා. second එකේදී යාලා අහනවා highest mark එක තමයි හොයන්න කියන. හැබැයි මෙතනදී අපි student කෙනෙක්ගේ name එකක් දෙනවා සතිත්‍රා වික්‍රමසිංහ කෙනාගේ. first term එකේදී කොහොම subject වලදී highest mark එක හොයන්න කියලා. එතන මේකෙදී මේක අයින් කරගමු. මේක අයින් කරගෙන ඒ අදාළ කෙනාගේ එක වෙන විදිහට අපි මේක මේ විදිහට අපි හදාගත්තොත් max කියලා අපි දානවා student exam mark record එක. අර කලින් විදිහට mark එක ගන්නවා. දැන් මෙතනදී අපිට subject එකක් ඕන හින්දා මෙතන අපිට කමාවක් දාලා subject එකේ subject name එකත් අපිට දෙන්න කියන එක අපි මෙතන දෙනවා. ඊට පස්සේ from කියලා දාලා student කියන table එකෙන්ම ගන්නවා. ඉන්නේ join කරන class එක student exam mark record එක. ඊට පස්සේ term කියන්නේ exam term එකත් අපි වෙන වෙනම දාගන්න. ඒ වගේම subject එකත් අපි දාගෙන මෙන්න මේ විදිහට අන්තිමට යාලා තියලා තිබ්බ condition එක දෙනවා. condition එක මෙතනදී වෙන්නේ first term එකේදී ඒ කියන්නේ ඒකෙදී එයාගේ දෙනවා නමක් කියන ස්ටුඩන්ට් ගේ නමක් දෙන හින්දා සදිත්‍රා වික්‍රමසිංහ කියන කෙනාගේ නම දෙනවා. එතකොට අපිට මේ විදිහට මේකත් එක්සිකියුට් කරගත්තම සබ්ජෙක්ට් නේම් එක වෙනවා මැතමැටික්ස් කියලා. ඒ සබ්ජෙක්ට් එකට ගත්ත මැත් ඒ කියන්නේ වැඩිම ලකුණු තමයි අපිට ඕනේ. ඒ කියන්නේ මේ සබ්ජෙක්ට් තුනෙන්ම ගත්ත වැඩිම ලකුණු මෙන්න මැත්ස් කියන එකේදී 85.5 කියන එක තමයි මේකෙදී අපිට ආන්සර් එක විදිහට එන්නේ. දැන් මේක තමයි මේකෙදී ආන්සර් එකේදී අපෙන් අහනවා. මේකෙදී අහන ෆස්ට් ටර්ම් එකේදී මැතමැටික්ස් කියන සබ්ජෙක්ට් එකට 70යි 90යි අතර මාක්ස් ගත්ත ඒ ස්ටුඩන්ට්ස්ලාගේ ඒ ඩීටේල්ස් ටික ඕනේ කියලා කියන්නේ
එයාලගේ ෆස්ට් නේම් ලාස්ට් නේම් ඉඳන් අපිට ඒ ටික හදා ගන්න ඕනේ. ස්ටුඩන්ට් ලගේ ඩීටේල්ස් ටික ඕනේ හින්දා එතන අපි මේ විදිහට අපි ගස් දාලා ඒ කන්ඩිෂන් ටික දාලා අපි මේ විදිහට හදා ගන්නවා. අර කලින් විදිහටම ෆස්ට් නේම් එක ගන්නවා, ලාස්ට් නේම් එක ගන්නවා, ඊට පස්සේ මාක් එක ගන්නවා. ඒ වගේම සබ්ජෙක්ට් එකේ සබ්ජෙක්ට් නේම් එක ගන්නවා. ඊට පස්සේ ඒකෙන්න කොහෙන්ද from කියලා දාලා අපි ස්ටුඩන්ට් කියන ටේබල් එක දා ගන්න. ඊට පස්සේ ඒකටම අපි ජොයින් කරගන්න. ඒ කියන්නේ ඉන්දියා ජොයින් දාලා ඒක ජොයින් කෝඩ් යූස් කරලා ක්ලාස් එක දා ගන්නවා. ඊට පස්සේ ක්ලාස් එකේ ක්ලාස් ID එක ඒක තියෙන්නේ ඒක සමාන වෙනවා ස්ටුඩන්ට් එකේ ක්ලාස් නේම් එකට. ඊට පස්සේ ඉන්දියා ජොයින් කරගන්නවා ආයෙමත් ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් එකේ on කියලා දාලා ස්ටුඩන්ට් ඉන්ඩෙක්ස් නම්බර් එක ඊට පස්සේ ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් එකේ ස්ටුඩන්ට් ඉන්ඩෙක්ස් නම්බර් එක ඊට පස්සේ ඉන්දියා ජොයින් කරගන්නවා එක්සෑම් ටර්ම් එක එකක් තියෙන්නේ එක්සෑම් ටර්ම් එකේ ටර්ම් ID එක සමාන වෙනවා ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් එකේ එක්සෑම් ටර්ම් ID එකට. ඊට පස්සේ ආයෙ ඉන්දියා ජොයින් කරනවා සබ්ජෙක්ට් එක ඒක තියෙන්නේ සබ්ජෙක්ට් එකේ සබ්ජෙක්ට් ID එක සමාන වෙනවා ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් එකේ සබ්ජෙක්ට් ID එකට. ඊට පස්සේ යාලා දීලා තිබ්බ අන්තිම කන්ඩිෂන් ටික දා ගන්නවා. වෙයා කියලා දාලා එක්සෑම් ටර්ම් එකේ ටර්ම් නේම් එක යාලා දෙනවා ෆස්ට් ටර්ම් කියලා. ඊට පස්සේ n කියලා දාලා අපි ඊළඟ එක දා ගන්නවා සබ්ජෙක්ට් එකේ සබ්ජෙක්ට් නේම් එක යාලා දෙනවා mathematics කියලා. ඊළඟට ආයේ මාක් එක යාලා දෙනවා between වෙන්න ඕනේ 70 94 කියන එක ඉවරනස් අපි මේකට n කියලා දාලා මේකත් එක්සිකියුට් කරගත්තම මෙන්න මේ විදිහට මාක් ටිකක් අපිට එනවා. ඒ වගේම මේ ගත්ත ස්ටුඩන්ට්ගේ ෆස්ට් නේම් ලාස්ට් නේම් වගේ සබ්ජෙක්ට් නේම් එක මේ යාලා දී තිබ්බ mathematics කියන එක අපිට මේ විදිහට පෙන්වන්න පුළුවන්. ඉතින් මේක තමයි මේකට ආන්සර් එක වෙන්නේ. හතරවෙනි ඒකේදී අහලා තිනවා මේකේදී සබ්ජෙක්ට් එකේ මාක් එක හොයන්න කියනවා වැඩිම ලකුණු ගත්ත mathematics වලට ඒ වගේම science වලටයි. එතකොට මේක හොයන්න කියන්නේ ඇමන්ද මොසස් කියන ස්ටුඩන්ට්ගේ ඒ වගේම ෆස්ට් ටර්ම් එකේදී. එතන අපි මේ විදිහට මේ කෝර් එක හදාගමු. මේක අපි අයින් කරලා විදාගත්තොත් ඒ කෝර් එක මෙන්න මේ විදිහට ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් එකේ මාක් එක ගන්න. එතන කලින් විදිහට අපිට ඕනේ මාක් එකයි සබ්ජෙක්ට් එකයි හින්දා එක මාක් දාලා ඒ දෙක සෙපරේට් කරගන්න. ඊට පස්සේ ඒ විදිහටම ස්ටුඩන්ට් එකේ අපි ගන්න ඒ ටේබල් එක from කියලා දාලා ඊට පස්සේ ඉන්නවා ජොයින් කරගන්න අපි ක්ලාස් එක ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් එකත් ඒ වගේම එක්සෑම් ටර්ම් එකත් මේකදී අපිට දාගන්න. ඒ වගේම ස්ටුඩන්ට් එක ඒ කියන ටේබල් එකත් අපි දාගන්නවා මේකෙදී. ඊට පස්සේ අපි එයාලා දී තිබ්බ කන්ඩිෂන් එක අන්තිමට යූස් කරගන්නවා. මොකද්ද කන්ඩිෂන් එක වෙන්නේ? ටර්ම් නේම් එක එයාලා දෙනවා ෆස්ට් ටර්ම් කියන සබ්ජෙක්ට් එකේ සබ්ජෙක්ට් නේම් එක දෙනවා mathematics ඒ වගේම science එකත් අපි මෙතනදී අර කලින් දාගත්තා වගේ in කියන එක යූස් කරනවා. අපි මොකද මෙතනදී එයාලා දෙකක් දෙන හින්දා maths වගේම science ඕන හින්දා අපි ඒක මේ විදිහට වරන්න තුනේ මේ විදිහට දෙනවා. ඊට පස්සේ මෙතන අපි single quote යූස් කරලා තියෙන්නේ. ඊට පස්සේ n කියලා දාලා එයාලා දෙනවා ඊළඟ ස්ටුඩන්ට් කෙනෙක්ගේ name එක. එතන අපි ඒක දෙකකට අඩලා දෙන්න ඕනේ. ඒ කියන්නේ first name එක අපි වෙනම දීලා දෙනවා last name එක වෙනම දීලා තියෙන හින්දා ඒ දෙක අපි n කියලා දාලා ඒ දෙකක් දීලා අපි මේකත් එක්සිකියුට් කරගත්තම එයාගේ maths වලට ගත්ත වැඩිම ලකුණු ඒ වගේම science වලට ගත්ත වැඩිම ලකුණු 70යි 90යි කියලා මේ විදිහට අපිට ලාස්ට් එකට ඒ කියන්නේ output එක මේ විදිහට බලා ගන්න පුළුවන් මේ කෝර් එකෙන්. ඒක තමයි මේකෙදි අපින් අහලා තියෙන. එතකොට last question එකට අහලා තියෙනවා අපෙන් මදාරා වනසේකර කියන ස්ටුඩන්ට්ගේ highest mark එක හොයන්න කියලා maths වලටයි ඒ වගේම science වලටයි. ඒ වගේම මෙතනදී තවත් එක අහලා තියෙනවා අන්තිම subject එක විදිහට single language and literature කියන එකට. හැබැයි second term එකේදී කියන එකත් අහලා තියෙනවා. එතකොට අපිට තියෙන්නේ කෝර් වෙනස් කරගන්න මේ ෆස්ට් ටර්ම් එක සෙකන්ඩ් කරන්න. එතන මේ නම වෙනස් කරගන්න ඒ වගේ මෙතනට එකක් ඇඩ් කරගන්න එක තමයි අපිට ගන්න තියෙන්නේ. එතකොට ඒක මේ විදිහට අපිට හදා ගන්න පුළුවන්. අර කලින් විදිහටම සබ්ජෙක්ට් එකයි සබ්ජෙක්ට් එකේ කියන්නේ සබ්ජෙක්ට් නේම් එක අපිට ඕනේ. ඒ වගේ මාක් එක ඕනේ. අපිට අවුට්පුට් එක මෙන්න මේ දෙක එන්න ඕනේ. ඊට පස්සේ ජොයින් කරගන්න ක්ලාස් එක. ඊට පස්සේ මාක් රෙකෝඩ් එක සෙක්ෂන් ටර්ම් එක සබ්ජෙක්ට් එකේ විදිහටම දාගන්නවා. ඊට පස්සේ යාලා දීලා තියෙන කන්ඩිෂන් එක දෙනවා සෙකන්ඩ් ටර්ම් එකේ වෙන්න ඕනේ. ඒ වගේම සබ්ජෙක්ට් නේම්ස් එන්නේ maths science single language and literature කියන එක. ආයි කන්ඩිෂන් එකක් දීලා තියෙනවා. ඒක අපි n කියලා දාලා ස්ටුඩන්ට්ගේ ෆස්ට් නේම් එක මදාර වෙන්න ඕනේ. ඒ වගේම n කියලා දාලා ස්ටුඩන්ට්ගේ ලාස්ට් නේම් එක මනසේකර කියන එක. ඒකත් අපි අන්තිමට දීලා තියෙනවා. එයාලගේ කන්ඩිෂන් එක තමයි අපි මේ මෙහා කියන එකේ ජොයින් කරගෙන තියෙන්නේ. ඒතර කලින් ජොයින් කෝඩ් යූස් කරලා මේ අන්තිමට අපි ඒකත් දාගෙන තියෙනවා එයාලගේ. ඊට පස්සේ අපි දැන් මේක එක්සිකියුට් කරගත්තම මෙන්න මේ සබ්ජෙක්ට් තුනේ මෙයා ගත්ත වැඩිම ලකුණු ටික 75 55 85 කියන ටික මෙන්න මේ විදිහට අපිට හොයාලා ගන්න පුළුවන්. ඒතර අපි නිකන් කියලා බැලුවත් මේක අපිට ස්ටුඩන්ට් කියන ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් එකේ ඒතර අපි කලින්ම ගත්ත ස්ටුඩන්ට් කියන එකට ගියොත් මේකේ මදාන වනසේකර කියන කෙනා ඉන්නේ මෙන්න මේ දෙවෙනියට STU 0.2 කියන කෙනා. ඒතර අපි ඒක එයා ගිහලා බැලුවොත් මෙන්න මේ අපිට ඕන මෙතනින් බලන්න පුළුවන් මෙන්න මේ දෙවෙනියාගේ මෙන්න මේ දෙවෙනියාගේ විස්තර ටික තමයි මෙතනින් තියෙන්නේ. එතකොට ඒකෙදී අහලා තිබ්බ විදිහට
මේකේ highest mark එක second term එකේදී ආගත්ත highest mark එක වෙන්න මෙන්න මෙතනදී අපි term ටික කරනවා මේ first term එක second term එකේ 75. එතකොට මේකේ මේ දෙවෙනි එකට එතකොට මේකේ දෙවෙනි එකට 55 වෙනවා දෙවෙනි එකට 85. එතකොට එතනදී ඒ 75 55 85 ටික වෙන විදිහට ෆිල්ටර් වෙලා ඒ කූරේකට විදිහට අපිට ආන්සර් එක ගන්න පුළුවන්. එතන මේක තමයි ආන්සර් එක වෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා කොහොමද අපි ඒ ටික හොයාගන්නේ කියන එක. දැන් මේ විදිහම තවත් වීඩියෝ එකකින් හමු වෙමු.